උඹ නේද ඒත අර මොකද්ද බස් එක ඉස්සරහෙන් දැම්මේ, මගේ බස් එක ඉස්සර. තව පොඩ්ඩෙන් මං හැප්පෙනවා. ඇයි ඇයි මං දානවා තමයි. මොකද්ද කියන්නේ? ඇයි මං ගහන්නද මට? න්යායයි මේ බොරු ටෝක්ස් දෙන්න එපා. රේස් එකක් යමු දෙනක් කන පලවගන්න නැතුව හෙට උදේට එනවා. හරි හරි මං එන්න. දින්නොත් iPhone එකක් දෙනවා. ඔයා මම දින්නොත් ඔයා මට iPhone එකක් දෙන්න ඕනේ. ආ එහෙමද? බලමුකෝ iPhone එක ගන්න කවුද කියලා. බලෑ අර ඉන්නේ යාළුවෙක් උටත් කෝල් උට මං කියන්නම්කෝ. උගේ යාළුවෙක් ඇතිනේ. ඒ ඇයි මේ උඹේ අර යාළුවට මං කියලා තියෙන උඹ නේ උගේ යාළුවා. කන පලව ගන්න නැතුව හෙට උදේ ට්‍රේස් එක වරෙන් හොඳේ. හරි හරි. හා. උඹලා මේ හොරකම් දියන්නේ නේ. අනේ නිකන් බලයන් පලයන් යන්න උඹලා ඔය හොරකම් අර බලහන්කො උඹලා බස් දෙක කබල් බස් දෙකක්. කබල් එක උඹගේ තමයි අර බං. යකෝ අපේ තමයි මගේ බස් එක තමයි සුපිරි ලස්සන. මේ නිකන් ප්‍රයිවට් බස් එක තමයි නිකන් පයන් යන්න. අනේ මේ අපිට සල්ලි දෙන හොඳේ. ඔන්න බං iPhone 15 Pro Max එකක් දෙන්න ඕනේ මං දින්නොත්. අනික පයන් යන්න. අම්මා හෙට උදේට ඉඳන් යන්න ඕනේ රේස් එක බලන්න. පසු දින උදෑසන. අඩේ අර මට රේස් එක යන්න තිබ්බ නේද? අයියෝ මට මතක වුණානේ. ටක් ගාලා යනකොට මේ උදේ පාන්දර බිත්තිය වතුර ඉල්ලන්නේ. අපි ගත්ත බස් එක වතුර පට ගාලා යන්න ඕනේ. අම්මට සිරි රේස් එක පටන් ගන්න යන්නේ. දැන් පටන් ගත්තා. අඩෝ අරුන් යනෝනේ. හෝ හෝ. ඉකේ බං උඹ තාමත් උතනද? අපි යනවා බයි බයි මගේ යාළුවත් එක්ක. බයි බයි. අඩේ ගොල්ලන් ගියානේ. ඒ අයියෝ. ටක් ගාලා යන්න ඕනේ අරෝ පිටිපස්සේ ළඟ ළඟ. අඩේ මට එයාගේ බස් එක අල්ලන්නම විදියක් නෑනේ. බස් එක යනවා එයාගේ. අයියෝ අරු කොච්චර වේගෙන් ගියේ කොහොමද දන්නේ අරු යාළුවෝ තව මේ ඉන්නේ තාම. අඩෝ ළඟ ළඟ එනවා ටක් ගාලා යමු. අම්මට ඊය අරු යකෝ අර ෂෝට් පාරේ අර ෂෝට් කට් එකකින් ගියා. අම්මට උඩු අරුගේ යාළුවා ළඟ ළඟමයි. අඩෝ අඩෝ එපා ආපහු ගන්න. බයි බයි. අඩේ දෙවනිය පාස්. අඩෝ. දෙවනිය පාස් කරා අරු දැන් කෑ ගහනවා ඇති. අඩෝ අරු අර උගේ යාළු අර අරු මොකක් ෂෝට් කට් එකක් දාලා උට මට දෙන්න වෙයිද දන්නේ නෑ iPhone. ඩර් ඩර් මිනිහා කෝල් එකක්. හෙලෝ. යකෝ මං ෂෝට් පාරක් දාලා ගියා යකෝ. අඩේ ඌ යකෝ තියපන් ෆෝන් එක. අඩේ ඌ නම් මාර එකෙක්. අඩේ ඌ පේන මාන එකත් නෑ. ඊ මම අර ෂෝට් කට් එක දැම්ම මමත් ෂෝට් කට් එක දැම්මා නම් යෝ අපරාධේ. ෂට් අඩේ. ටක් ගාලා යන්න ඕනේ. යා තාමත් නෑ පේන මාන එක. ඊ අර ඉන්නේ. යස් යස් අර අපිට පාස් කරන්න පුළුවන්. එපා. බයි. අඩෝ අයියෝ. අනේ චිකි. තව ටික ෂෝට් පාරෙන් යන්න තිබ්බේ. අඩේ මේ කොහෙද මේ යන්නේ? කැලිනේ යන්නේ. අඩේ ඒ මගේ බස් එක. අයියෝ නේ අඩේ අයියෝ බස් එක යනවනේ අර එහෙ පැත්තට. බයි. ආ මේ මහත්තයා මේ මෙතන තමයි හොඳටම කැඩිලා. ඒක හදා දෙන්නකෝ. ආ හරි හරි හරි. පැයකට පසු ටක් ගාලා හදලා දුන්න නිසා හොඳයි. නැත්තම් මං ඉවරයි. මගේ රේස් එකම ඉවරයි. මට තව පොඩ්ඩෙන් අරට iPhone 17 Pro Max එකක් අරන් දෙන්න වෙනවා. යෝ අරයා එනවද දන්නේ නෑ. සයිඩ් කණ්ණාඩිය බලාගෙන පොඩ්ඩක් යන්න ඕනේ. අර වෙලාවේදී බස් එක උඩින් ගියපු වෙලාවේදී හොඳටම කැඩුණ බස් එක. පැයක්ම ගියා නිසා එයා ටක් ගාලා ඉද්දන්නේ නෑ. උපරිම වේගය දාලා යන්න ඕනේ. ඒ අයියෝ මේ බස් එක එච්චර වේගෙන් එලවන්න හොඳ නෑ. අයියෝ ටක් ගාලා යන්න ඕනේ. අරයා එයිද දන්නේ නෑ. මට iPhone 17 Pro Max එක ගන්න ඕනේ. අරු ටෝක් දීපු විදිය. අඩේ දැන් නම් හෙන ගොඩක් දුර ආවා. තාමත් රේස් එක ඉවර නෑ. අර අර අපි රේස් එකේ කණු දාන්න කියපු එක්කෙනා හෙන දුර ඇවිල්ලා දාලා තින්නේ අපිට මෙතන ඉඳන්. ඒ දැන් නෑ මාව විතරක්ම පිටිපස්සෙන් දැන් මෑ අවුලක් නෑ යන් ඉතින් රේස් කණුව ගාවම ඇති. අඩේ අයියෝ අයියෝ කාලය අවසන් වුණා නෑ. හැබැයි මම තමයි ඉස්සරහින්ම හිටියේ. කාලය අවසන් වුණා නිසා මම ඉස්සරහින්ම හිටියේ. අර බාසුන් අහලා බලන්න. බාසුන් අය කාලය ඉවර වුණා. හැබැයි රේස් එකෙන් මම තමයි ඉස්සරහින්ම හිටියා. ආ කොල්ලෝ එහෙනම් ඉතින් ඔයා දිනු. අඩේ එහෙනම් යන්න ඕනේ පොඩ්ඩක් එන්න යන්න. ඕ මූ නෙවෙයි. යකෝ උඹලා පරාදයි යකෝ මම තමයි දින්නේ. ඒ ඒ ඒ බොරු කියන්න එපා. පලයන් යන්න අතන හිට බාසු නෑ කිව්වා. මොකද්ද ඉස්සරහින්ම ඉන්න එක්කෙනා තමයි දිනන්නේ කියලා. කාලය අවසන් වුණාට. ඒ මේ අර පැත්තේ මොකක්ද එකක් තියෙනවා බලපන්කෝ. කෝ නෑනේ. ඊ අඩෝ අර දුවනවා. ඊ අඩෝ අර අතන ඉන්නේ කො ඌ අර බස් එක ඇතුලේ ඉන්නේ. බස් එක නැගගත්ත නේද? වරේ. අඩෝ අඩෝ. පලයන් උඹ පිටතට. අඩේ අර ගියානේ දැන්. අර ඉන්නේ දුවලා ගිහිල්ලා දීපන් උඹ මට iPhone 15 Pro Max යන්නේ උඹ දෙනවා කිව්වේ දීපන්. අඩෝ සල්ලි නෑ බං. දීපන් බොරු කියන්නේ නැතුව උඹ. අඩෝ අඩෝ නෑ බං. උඹ විහිළුවක්ද කරේ? නෑ නෑ ඇත්ත ඇත්ත ඇත්ත. ඇත්ත ඇත්ත බං මේ ගනි. හා වලහන් දැන් අරු අරු ගාව තියෙනවා 70 Pro Max. ආ මේනේ ඒ උඹ අර ෂෝට් කට් එක දාලා උඹ ගියා අන්තිමේට බොරු මොකද්ද කරලා මම මට කෝල් කරලා කිව්වනේ උඹ හිතුවේ උඹ දිනයි කියලා නේද? දැන් දීපන්. ඒ ඒ ඒක මගේ බොරු කියන්න නම් එපා හොඳේ. ඉතින් කෝල් අවසන් වුණානේ ඔයා පරදිනේ. අර බාසු නෑ කිව්වා හදපු එක්කෙනා කිව්වා ඉස්සරහින් ඉන්න එක්කෙනා කාලය අවසන් වුණාට දෙනවා මොකද්ද දිනනවා කියලා ඉස්සරහින් ඉන්න එක්කෙනා. අඩෝ ඒ මං ගාව දැන් නෑ බං. ඈ නෑ අඩෝ නෑ බං. ඒ ඒ දීපන් හොඳේ මගේ iPhone 17 Pro Max එක. අඩෝ නෑ බං. අඩෝ නෑ නේ දීපන් හොඳේ. උඹට මං දැන් ගහනවා හැබැයි ගහුවේ නෑ මම දැන් උඹට. ගහපන් බලන්න උඹ. ආන කන්දක් තියෙන මොකක්ද එක? කෝ නෑනේ. ආ දුවන්න නෑ හැදුවේ. දීපන් මගේ ෆෝන් එක. අඩේ හරි ගහන්න එපා. ගහන්න එපා. දීපන්. හරි හරි ආ මේක. iPhone 17 Pro Max එකයි iPhone 15 Pro Max එකයි දෙකම තියෙ. කො බලමු. දෙකම ඔරිජිනල් සුපිරිම සුපිරි. අඩේ. ඉතින් මොකද්ද ඉතින් අද කතාව ගැන? ඉතින් අද කතාව හොඳ නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරන්න. අද බස් රේස් වලිය තමයි දැම්මේ. ඉතින් ලයික් එකක් දාන්න කමෙන්ට් එකක් දාන්න. ඉතින් අදට මං ගිහිල්ලා ඉන්නම් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක්..